වර්ක්ෂොප් එකත් එක්ක එකතු වෙන ඔයාලට ජය ප්‍රාර්ථනා කරනවා. ඔයා මේ එකතු වෙලා ඉන්නේ අපේ ජ්‍යාමිතිය 3 වෙනි වීඩියෝ එකත් එක්ක. මේ වීඩියෝ එකෙන් අපි කරන්නේ පසුගිය විභාග ප්‍රශ්න වල ජ්‍යාමිතියට අදාළව ඇවිල්ලා තියෙන ගැටලු කිහිපයක් සාකච්ඡා කරනවා. හැබැයි නිකන් ගණන් ටික මම හදලා පෙන්නනවා විතරක් නෙමෙයි. ඉන් ඔබට මේ පාර විභාගෙදි ගිහිල්ලා ඔයා ජ්‍යාමිතිය ගාන කරන්න යනකොට ඒක කියවනකොටත් ඔයාගේ හිතේ හැඟීම් පහළ වෙන විදිහට දීලා තියෙන දත්තාශ්‍රයෙන් ඉන්න ඔබට දෙයක් හිතාගන්න ඔයාගේ පරිකල්පනය අවදි වෙන විදිහට ඉගෙනගත්ත සිද්ධාන්ත වලට අනුව හරියාකාරව තර්කය ගොඩනගලා ඉක්මනින් විසඳුම් කරා යන්න පුළුවන් වෙන්න වැදගත් කරුණු ටිකක් කියන එක තමයි අපේ මේ වීඩියෝ එකේ බලාපොරොත්තුව. අපි ෆස්ට් වීඩියෝ එකෙන් අපි කරා මෙන්න මේ ත්‍රිකෝණාංග සමයට අදාළව මෙන්න මේ පළමු අවස්ථා දෙක සාකච්ඡා කළා. දෙවැනි වීඩියෝ එකෙන් මෙන්න මේ දෙවැනියට තියෙන 3-4 අවස්ථා ටික කතා කරා. එහෙනම් මේ වීඩියෝ එකෙන් ඊට අදාළ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීමක් තමයි කරන්නේ. අපි එහෙනම් යනවා ගිය අවුරුද්ද ගානට 2019 O level දෙවැනි පේපර් එකේ 9 වෙනි ගානට. මුලින්ම ගාන පොඩ්ඩක් කියවගෙන ඊට පස්සේ විස්තර කරගමු. දී ඇති රූපයේ ABC ත්‍රිකෝණයකි. ඔව් අපිට පේනවා x සහ y යනු ax සමානයි by වන පරිදි AB මත පිහිටි ලක්ෂ දෙකකි. තවද p යනු xp සමාන්තරයි bc වන පරිදි AC මත පිහිටි ලක්ෂයක්ද q යනු yq සමාන්තරයි AC වන පරිදි bc මත පිහිටි ලක්ෂයක්ද වේ. දී ඇති රූපය ඔබේ පිළිතුරු පත්‍රයේ පිටපත් කරගෙන ඉහත තොරතුරු එහි ලකුණු කරගන්න. මුලින්ම තියෙන ළමයි එහෙනම් හරිය ලේසි වැඩක් මේක මේ රූපය ඔයාලට කොපි කරගෙන මෙන්න මේ දීලා තියෙන දත්ත ටික ඒකේ ලකුණු කරන්න තියෙන්නේ. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. හරි පොඩ්ඩක් රූපේ ලොකු කරලාම දැම්මා. එහෙනම් මුලින් ඉඳලා කියවගමු. දී ඇති රූපයේ ABC ත්‍රිකෝණයකි. ABC ත්‍රිකෝණයකි. දැන් මේකේ ත්‍රිකෝණ කීපයක් තියෙනවානේ. ABC ත්‍රිකෝණය කියලා කියන්නේ මෙන්න මේ A B C එහෙනම් ලොකු ත්‍රිකෝණ ගැන ඔය කතා කරන්නේ. x හා y යනු මම මෙහෙම පොඩි කතාවක් ඔයාලට කියන්නම්. ජ්‍යාමිතියේ කැපිටල් අකුරකින් තනි අකුරකින් දෙයක් දීලා තිබ්බොත් ඒක කතා කරන්නේ මොකක් ගැනද? ඔන්නෝම x කියලා දීලා තිබ්බොත් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ලක්ෂයක් ගැන තමයි කියන්නේ. හරි කියවන දකින්නකොටම ටක් ගාලා ඔලුවට එන්න ඕන මේ ලක්ෂයක් ගැන විස්තරයක් කරන්නේ. හරි ඔන්න y කියලා තිබ්බොත් ඒත් ලක්ෂයක් ගැන විස්තරයක් තමයි කරන්නේ. ඊට පස්සේ අකුරු දෙකකින් දෙනවා කැපිටල්. එහෙනම් ඔය කියන්නේ මෙන්න මේ ලක්ෂ දෙක ආකාරහාම හැදෙන ওই ලක්ෂ දෙක අතර කෙටිමු දුර ඔය සරල රේඛාව xy සරල රේඛාව ගැන කියන්නේ. හරිද? මේ වගේ මූලිකම දැනුම සාකච්ඡා කරන අපේ වෙනම වීඩියෝ සීරීස් එකක් යනවා ජියොමෙට්‍රි x කියලා. ඒකින්ද මූලිකම විස්තර මම මෙතනින් එහාට කරන්නේ නැහැ. ඔයාලට මූලික දැනුම ඕන නම් ඒ වීඩියෝ සීරීස් එකට එකතු වෙන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ජියොමෙට්‍රි x. හරි. එතනින් එහා විස්තර කරගමු අපි. x හා y යනු ax සමානයි by වන පරිදි ax කියලා කියන්නේ මෙන්න මේ රේඛා ඛණ්ඩේ පොඩි රේඛා ඛණ්ඩේ by වෙන පරිදිලු මෙන්න මේ xy ලක්ෂ දෙක පිහිටලා තියෙන්නේ. හරි මුලින්ම එහෙනම් අපිට ඒකන ලකුණු කරන්න තියෙන්නේ. එහෙනම් අපි මුලින්ම ඒක ලකුණු කරලා ඉමුකෝ. එතකොට ලේසි වැඩේ. හරි ඔන්න එහෙනම් දැම්මා එක ඉරක් මේකට දැම්මා එක ඉරක්. ජ්‍යාමිතියේදී යමක් සමානයි කියලා කියන්න කොහොමද පාවිච්චි කරන්නේ? දැන් මේ රේඛා ඛණ්ඩෙට දිගින් සමානයි කියන්නේ ඔන්නෝම තනි රේඛා ඛණ්ඩයක් පාවිච්චි කරනවා. තව රේඛා ඛණ්ඩ දෙකක් තියෙනවා. ඒ දෙකත් දිගින් සමාන වෙනවා. හරි. එහෙනම් මේකට එකක් පාවිච්චි කරන්න එපා. එතකොට ඔය හතරම සමානයි කියන. එහෙනම් මේකට පාවිච්චි කරන්න ඕන ඔය රේඛා ඛණ්ඩ දෙකක්. පැහැදිලි. එතනින් එහාට යන් අපි වන පරිදි AB මත පිහිටි ලක්ෂ දෙකකි. හරි. තවද p යනු p කියලා කියපු ගමන් වර්ධන කල්පනා වෙනවා මේ ලක්ෂයක් ගැන තමයි විස්තර කරන්නේ. p ලක්ෂය ගැන කියන්නේ p යනු xp සමාන්තරයි bc. ඔය ලකුණෙන් කියන්නේ මෙන්න මෙහෙම ඔය ලකුණෙන් කියන්නේ මොකද්ද? ඔය ලකුණෙන් කියන්නේ යම් රේඛා ඛණ්ඩ දෙකක් සමාන්තර වෙනවා. සමදුරින් ගමන් කරනවා. රේල් පීලි දෙකක් වගේ සමදුරින් ගමන් කරනවා. කවදාවත් එක මත එක ඡේදනය වෙන්නේ නැහැ. හම්බ වෙන්නේ නැහැ. හරි. මෙන්න p ලක්ෂේ ඕක ගැන විස්තර කරන්න ඔය ලක්ෂේ දැන් x ගැන කිව්වා කියන්නේ දැන් x මේ රේඛාව උතන්ට AB රේඛාවට තියලා එන එක ගහලා ඉවරයි. හරි ඒක ගැන කිව්වා. ඒක ගැහුවේ කොහොමද? අර පොඩි x ax සමානයි by වෙන පරිදි දිගෙන් සමාන වෙන්න තමයි එන එක ගහලා තියෙන්නේ. දැන් ඒක ගැන කතාවක් නැහැ.
දැන් ඊට පස්සේ ආ හිතන්නකෝ මේක ඊට පස්සේ p ලක්ෂ්‍ය පිහිටන්න පුළුවන් විදි තියෙනවානේ. මෙහෙම පිහිටන්න පුළුවන්, මෙහෙම පිහිටන්න පුළුවන්, ඔය තියෙන විදියට පිහිටන්න පුළුවන්. පිහිටලා තියෙන්නේ කොහොමද? මේ ඇනේ මෙතනට ගැහුවට පස්සේ හරි ඔය ඇනේ උතන්ට ගැහුවට පස්සේ මෙන්න මේක සමාන්තරයි මේක වෙන විදිහටලු පිහිටලා තියෙන්නේ. හරි. සමාන්තරයි කියන්නේ එහෙනම් ඔන්නෝම ඊ හිසක් දානවා. තව එකම ගාන ඇතුලේ තව රේඛා දෙකක් සමාන්තර වෙනවා නම් ඊ හිසවල් දෙකක් දානවා. හරි. එහෙනම් අපි ඒකත් දැන් කරමු. සමාන්තරයි කියන එකත් දාගමු අපි. එහෙනම් දැම්ම xp සමාන්තරයි bcට. හරි. වන පරිදි AC මත ඔව් AC රේඛාව මත මෙන්න තියෙනවා AC රේඛාව මත තමයි p පිහිටලා තියෙන්නේ අපිට පේනවා ඒක. ඊට පස්සේ කියනවා q යනු q main q මෙන්න ඉන්නවා q. හරි. q යනු yq සමාන්තරයි AC වන පරිදි. yq කෝ මේ ඉන්නේ yq මෙන්න ඉන්නවා yq. හරි. දැන් ඉස්සල්ලා y ගැන කිව්වා. ඒ කියන්නේ මෙතනට ගහන්න තියෙන නේ ගැහුවා. හරි. දැන් ඊළඟ එක මේ q සෙට් වෙන්නේ කොහොමද කියන එක. දැන් ඒකත් මෙහෙම කියන්න පුළුවන් නේ. ඒකත් අපිට කියන්න පුළුවන් මේක මෙහෙම වෙන්න පුළුවන්. හරි. මේක මෙහෙම වෙන්න පුළුවන්. හරියට වෙලා තියෙන්නේ කොහොමද? වෙලා තියෙන්නේ මේ yq AC ට සමාන්තර වෙන්නේ. AC මේ ඉන්නේ ලොකු රේඛාව. හරි. එයාට සමාන්තර වෙන්න තමයි q පිහිටලා තියෙන්නේ. එහෙනම් ඒකත් අපි දාගමු. දැන් ඔයා සැලකිලිමත් වෙන්න තනි ඊ හිසක් දාන්න එපා. එතකොට ඔය හතරම සමාන්තරයි වෙනවා. එහෙම වුණොත් වැරදි. එහෙනම් මේකට දාන්න ඔයා ඊ හිසවල් දෙකක්. මේකටත් දැම්ම ඊ හිසවල් දෙකක්. වන පරිදි BC මත පිහිටි ලක්ෂ දෙකකි. හරිද? BC මත පිහිටි ලක්ෂයක්ද වේ. ලක්ෂ දෙකක් නෙමෙයි ලක්ෂයක්ද වේ. හරි. එහෙනම් දැන් මේ කතන්දරේ ඉවරයි. හරි. මේක පොඩි වැඩක් අපි කරේ. මෙන්න මේ දෙක සමාන්තරයි කිව්ව රේඛා ඛණ්ඩ දෙක දිගින් ඊට අමතරව මේ රේඛාවට සමාන්තරයි කිව්වා. මේ රේඛාවට සමාන්තරයි කිව්වා. ඔන්න ඔය රේඛා ඛණ්ඩ යුගල් දෙක සමාන්තරයි කියන එක කියන්නේ ලකුණක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ දෙක දිගෙන් සමානයි කියන්නේ ඔයාලට තව ලකුණක් හම්බෙලා තියෙනවා. ලකුණු දෙකක් ඔතන රූපේ ලකුණු කරපු ටිකෙන්ම. හරි. ඒක හරි වටිනවා. හරි. දැන් දත්ත ටික මාක් කරගත්තා. එහෙනම් අපිට තියෙන්නේ පළමු කොටස පටන් ගන්න. පළමු කොටස කියලා තිබ්බේ AXP ත්‍රිකෝණේ අංග සමයි කියලා පෙන්වන්න කියලා BYQ ත්‍රිකෝණයට. නේද? අය කියන්නේ මෙන්න මේ ත්‍රිකෝණයට අංග සමයි කියලා පෙන්වන්නයි තියෙන්නේ නේද? මුලින්ම අපි පොඩ්ඩක් එක් කරන්නේ කොහොමද කියලා විස්තර කරගමු. දැන් අංග සම වෙන අවස්ථා ගැන මම මෙතන විස්තර කරන්නේ නැහැ. පළමු හා දෙවෙනි වීඩියෝ වලින් අපි අංග සම වෙන අවස්ථා හතර සාකච්ඡා කළා. සාමාන්‍ය මට්ටමේ වට තේරෙන විදිහට ගණන් ටිකකුත් හැදුවා. එහෙනම් දැන් මෙතන විස්තර කරන්නේ ත්‍රිකෝණාංග සමවන අවස්ථා. නමුත් අපි මේ ගානේ වේගෙන් කොහොමද මේ කරුණු කාරණා හොයාගන්නේ කියන එක තමයි ටක් ගාලා සාකච්ඡා කරන්නේ. හරි. මොකක් කරන්නත් අපිට අර දත්ත ටිකේ බෑ නේද? ඒ දත්ත ටික නැතුව මේ බැලුමට අපිට පේන්නේ නැහැ නේ දේවල්. එහෙනම් මම ටක් ගාලා ඒ දත්ත ටික ආයි මේකෙන් මාක් කරන්නම්. හරි. ඉක්මනින් මාක් කරන්නම්. මොනවද වෙලා තිබ්බේ? මේ රේඛා ඛණ්ඩෙට සමාන වෙලා තිබ්බා. ඊට අමතරව මේ රේඛා ඛණ්ඩෙට සමාන්තර වෙලා තිබ්බා. ඊටත් අමතරව මේ රේඛා ඛණ්ඩේ මෙන්න මේ රේඛාවට AC රේඛාවට සමාන්තර වෙලා තිබ්බා. එහෙනම් දැන් ඔන්න ඔය දත්ත ටිකත් එක්ක තමයි ඔයාලට වැඩ කරන්න තියෙන්නේ. ඔය දත්ත ටික ආශ්‍රයෙන් ඔයාලට පෙන්වන්න තියෙන්නේ මේ ත්‍රිකෝණයට අංග සම වන බව. හරි. දැන් ත්‍රිකෝණ අංග සම කරනකොට අර අවස්ථා හතර තියෙනවා. ඒ අවස්ථා හතරට අදාළව දත්ත ටික පෙන්වුවා නම් ඔයා හරි නේද? හතරෙන් එකට අදාළව දත්ත ටික පෙන්වලා ඒ ටික කිව්වා නම් හරි කියලා ඒකට වට කියන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාවෙන් තමයි මේ අංග සම වෙන්නේ කියලා. බැලුමටම අපිට පේනවා ළමයි මෙන්න මේ AX කියන ත්‍රිකෝණේ පාදේ BY කියන පාදයට සමාන වෙනවා කියලා දිගින් නේද? එහෙනම් ඔන්න එක පොයින්ට් එකක්. ඊට අමතරව ආට පේනවා XP රේඛාව සමාන්තරයි BC රේඛාවට. සමාන්තර රේඛා දෙකක්. සමාන්තර රේඛා දෙකක් විතරක් නෙමෙයි මෙන්න මේ AB කියන රේඛාවෙන් ඒ දෙක ඡේදනය වෙලා තියෙනවා නේ. ඒතර AB කියලා කියන්නේ තීර්ඝ රේඛාවක් විදිහට අපිට සලකන්න පුළුවන් මේ
ABC ත්‍රිකෝණේ පාදයක් කියලා හිතනවට අමතරව දැන් එකම දෙයක් ගැන විවිධ පැතිකඩවල් ඔස්සේ බලන්න පුළුවන් වෙන්න ඕන. අපිට එහෙම පේන්න ඕනේ. එතකොට තමයි ඉක්මනට විසඳුම් කරා යන්න පුළුවන් අපිට. එතකොට සමාන්තර රේඛා දැක්ක ගමන් ඔයාලට මතක් වෙන්න ඕනේ මොනවද? සමාන්තර රේඛා ආශ්‍රිතව ඉගෙනගත්ත කෝණ නේද? ඒකාන්තර කෝණ, ඊට අමතරව අනුරූප කෝණ නේද? ඒ වගේ කෝණ අපි ඉගෙනගෙන තියෙනවානේ. දැන් ඔන්න ඉන්නවා XP හරි. ඊට අමතරව ඉන්නවා BC මේ දෙක සමාන්තරයි හරි. දැන් මේක තීර්ය රේඛාවකින් ඡේදනය වෙලා තියෙන්නේ නේද? සමාන්තර රේඛා යුගල තීර්ය රේඛාවකින් ඡේදනය වීමෙන් සෑදෙන මොනවද? අනුරූප කෝණ, F හැඩේ කෝණ සමාන වෙනවා නේද? දැන් ඔය මං මෙන්න මේ කෝණේ මෙතනට අදාළව මෙන්න ඉන්නවා. හරි. ඊට පස්සේ මේ කෝණේ මෙන්න ඉන්නවා. හරි. අන්න එහෙනම් ඒ කෝණ දෙක සමානයි වෙනවා නේ? සමානයි. හරි. ඊට අමතරව තව බලන්නකෝ. AC කියන රේඛාව සමාන්තර වෙනවා YQ කියන රේඛාවට. නේද? ඒ දෙක සමාන්තරයි. එතකොට මෙන්න මෙහෙම මම මේක මකලා අඳින්න. මෙන්න ඉන්නවා AC රේඛාව, මෙන්න ඉන්නවා YQ රේඛාව නේද? මේ දෙක මෙන්න මෙහෙම AB කියන රේඛාවකින් ඡේදනය වෙලා තියෙනවා. එතකොටත් මොකද වෙන්නේ? එතකොටත් හැදෙන F හැඩේ කෝණ තියෙනවා. අනුරූප කෝණ කියනවා අපි ඒව සමාන වෙනවානේ. මෙන්න මේ කෝණේ. ඒක තමයි මෙතන මේ කෝණේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතනට සමාන වෙනවා අනුරූපයි නේ. මේකට සමාන වෙනවා. දැන් එහෙනම් බලන්නකෝ කෝණ දෙකක් ඉස්සලා අපි කිව්වා මේක සමානයි මේකට කියලා නේ. එහෙනම් දෙකකින් මන් දාන්නම්. හරි. ඒක සමානයි ඒකට කිව්වා. ඊට පස්සේ දැන් කිව්වා මෙන්න මේ A ආශ්‍රිතව තියෙන කෝණේ Y ආශ්‍රිතව තියෙන කෝණේ ඒ දෙක සමානයි කියලා. ඊට අමතරව බලන්න මෙන්න මේ අනුරූප පාදයක් සමාන වුණා නේ. එහෙනම් ත්‍රිකෝණේ කෝණ දෙකකුයි අනුරූප පාදයකුයි සමාන නම් අපිට කියන්න පුළුවන් ඕක කෝකෝප අවස්ථාවෙන් අංග සමයි කියලා. දැන් තියෙන්නේ ඒ ටික ඉදිරිපත් කරන්න ඔය අංග ටික. එහෙනම් අපි ඒක කරමු. එහෙනම් අපි කියනවා AXP ත්‍රිකෝණය හා BYQ ත්‍රිකෝණවල මුලින්ම ත්‍රිකෝණ දෙක සැලකිල්ලට ගන්න ත්‍රිකෝණ දෙක මොකක්ද කියලා අනිවාර්යෙන් ලියන්න ඕනේ. AX සමානයි BY දත්තය. ඒක දීලා තියෙනවා. හරි. දැන් යමක් කියනවා නම් ඒ කියන්නේ ඇයි කියලා ඔයා කියන්නත් ඕනේ. ජ්‍යාමිතියේ ප්‍රධාන අරමුණ තමයි හේතු දැක්වීම. හරි. ඊට පස්සේ XAP කෝණය සමානයි BYQ කෝණය. XAP කෝණය මෙන්න මේ කෝණේ සමානයි මේකට කියනවා. ඊට පස්සේ AXP කෝණේ කියන්නේ මෙන්න මේ කෝණේ. YBQ කෝණේ කියන්නේ මේක. ඒකත් අනුරූපයි සමානයි කියනවා. දැන් ඔන්න කිව්වා කෝණ දෙකකුයි අනුරූප පාදයකුයි සමානයි කියලා. එහෙනම් අපි කියනවා එම නිසා AXP ත්‍රිකෝණයේ අංග සම වෙනවා BYQ ත්‍රිකෝණයට අවස්ථාව ලිවීම ඉතා වැදගත් කෝකෝප අවස්ථාවෙන්. ඔයා මෙන්න මේ ත්‍රිකෝණ දෙක අංග සමයි කියලා පෙන්වනකොට ඔයාට හම්බ වෙනවා ලකුණු 3ක්. ඉස්සලා මේ රූප සටහන ආශ්‍රිතව දත්ත ටික ලකුණු කරනකොට ඔයාට හම්බුණා ලකුණු 2ක්. එහෙනම් මේ වෙනකොට ඔයාට මුල් ලකුණු 5ක් හම්බෙලා තියෙනවා. අපි තව 2017 2016 පේපර්ස් වල ඇවිල්ලා තියෙන ජ්‍යාමිතියට අදාළ ගණන් ටිකක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වුණා. නමුත් දන්නේම නැතුව විනාඩි 15කට ආසන්නව දැන් වීඩියෝ එක ඇවිල්ලා තියෙනවා. ඒකින්ද මේ වීඩියෝ එක මීට වඩා මම දික් කරන්නේ නැහැ. නමුත් අද දවස් තුලම අර පේපර්ස් දෙකේ ගණන් ටිකත් අප්ලෝඩ් කරනවා. අර බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලට ජය ප්‍රාර්ථනා කරනවා.